සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ඔන්න අදත් cook with family SNN මගේ YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද ඔයගොල්ලන්ට මම විනාඩි 10න් කොහොමද පෝෂ්‍යදායී ආහාරයක් හදාගන්නේ කියලා කියා දෙන්නයි හදන්නේ. ඉතින් හරිම ලේසි. විනාඩි 10ක් වගේ පොඩි කාලයකින් අපිට රසවත් පෝෂ්‍යදායී ආහාරයක් ගෙදරදී හදාගන්න පුළුවන්. ඉතින් අද මම කියා දෙන්න යන්නේ කොහොමද රුලන් වලින් රසවත් රුලන් රොටි හදාගන්නේ කියලා. ඉතින් ගොඩක් දේවල් මේකට අවශ්‍ය වෙන්නේ නැහැ. අපි ඉතින් බලමු කොහොමද රුලන් රොටි හදාගන්නේ කියලා. ඉතින් මම මගේ බ්ලෙන්ඩර් කප් එකට රුලන් එකතු කරගන්නවා. මම මෙතන හරියටම රුලන් කෝප්ප මෙෂරින් කප් එකක් අරගෙන තියෙනවා. ඒ වගේම පාම් පිටි හරියටම මෙෂරින් කප් වලින් මෙෂරින් කප් භාගයක් අරගෙන තියෙනවා. මම පාම් පිටි ටිකත් මේ වෙලාවේ ඒ රුලන් දාගත්තු බ්ලෙන්ඩර් කප් එකටම එකතු කරගන්නවා. ඊට පස්සේ මම එකතු කරගන්නවා ඉඟුරු කෑල්ලක් අරගෙන පොඩිවට කපාගෙන, ඒ වගේම වියලි මිරිස් කරල් 3-4ක් එකතු කරගන්නවා. ඒ වගේම බීලුණු ගෙඩියක් අරන් හොඳින් කපාගෙන තියෙනවා. අවු මිරිස් සහ කරපිංච එකතු කරගන්නවා. ඉතින් මේ වෙලාවේ ඔයගොල්ලන්ට කියන්න ඕනේ මම මෙතන මේ එකතු කරගන්න හැම ද්‍රව්‍යයක්ම 3 දෙනෙක්ට කන්න පුළුවන් ප්‍රමාණයකට එකතු කරගන්න. ඉතින් ඕගොල්ලෝ මේ ද්‍රව්‍ය එකතු කරගනිද්දී ඔයාලගේ ප්‍රමාණයන් වලට බලලා ගන්න පුළුවන්. ඒ වගේම මම යෝගට් කප් එකක ප්‍රමාණයක්, ඒ කියන්නේ පොඩි යෝගට් කප් එකක ප්‍රමාණයක් මම මේකට යෝගට් එකතු කරගන්නවා. ඊට පස්සේ රස අනුව ඔයගොල්ලන්ට ලුණු එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේ මගේ වීඩියෝ එකේ නැහැ. මම මෙතන වතුර ටිකක් එකතු කරගන්නවා මේ ටික බ්ලෙන්ඩ් කරගන්න කලින්. ඉතින් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම මේ ටික එකතු කරගත්තයන් පස්සේ වතුර මේස හැඳි 3ක් හොඳින් එකතු කරගෙන මේ ටික හොඳින් බ්ලෙන්ඩ් කරගන්න. ඉතින් දැන් මේ ඕගොල්ලොන්ට පේන්නේ මම අන්තිමේටම මගේ මිශ්‍රණය බ්ලෙන්ඩ් කරගත්තයන් පස්සේ තියෙන විදිය තමයි. ඉතින් මෙන්න මේ විදිය හොඳ උකු මිශ්‍රණයක් වෙනකම් අපි අපේ රුලන් ටික බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඉතින් දැන් ඕගොල්ලොන්ට පේනවා ඇති මේ ටික මේ වගේ හොඳ උකු මිශ්‍රණයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම බ්ලෙන්ඩර් කප් එකේ තියෙන ටික මම වතුර චුට්ටක් එකතු කරලා බ්ලෙන්ඩර් කප් එකට බ්ලෙන්ඩර් කප් එකේ ඉතුරු වෙලා තියෙන රුලන් මිශ්‍රණයත් මේකට එකතු කරගන්නවා. ඉතින් වතුර එකතු කරගනිද්දී ගොඩක් සුළු ප්‍රමාණයක් වතුර මේස හැඳි දෙකක් වගේ එකතු කරගන්න. ඒ වගේම අපි මේ හදාගන්න මිශ්‍රණය සාමාන්‍යයෙන් දෝස එකක පදම වගේ වෙනකන් අපි මේක හදාගන්න ඕනේ. ඉතින් දැන් මේ තියෙන මිශ්‍රණය මම හදාගෙන ඉවරයි. අපි දැන් බලමු කොහොමද රුලන් රොටිය හදාගන්නේ කියලා. ඉතින් මම තැටියක් ලිපේ තියලා මේකට තෙල් චුට්ටක් එකතු කරලා තෙල් ටික රත් වුණාන් පස්සේ රුලන් මිශ්‍රණයෙන් භාගයක් මම මේකට එකතු කරගන්නවා. ඒ විදිහට අපි ටික ටික රොටි ටික හදා ගන්න ඕනේ. ඉතින් මේ රොටි සාමාන්‍ය රන්වන් පාට පැහැ වෙනකන් දෙපැත්ත හොඳින් තෙලේ දාලා බැද ගන්න ඕනේ. ඉතින් ඕගොල්ලෝ දන්නවා අපි දෝස හදන්නේ කොහොමද? ඒ විදිහටම තමයි අපේ මේ රුලන් රොටියත් අපි හදා ගන්න ඕනේ.
ඉතින් දැන් මේ තියෙන්නේ මම මේ විදිහට හදාගත්තු රුලන් රොටි ටික. මෙන්න මේ විදිහේ රන්මන් පාට පැහැවෙනකන් අපි මේ ටික හොඳින් හදා ගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති හරිම රසයි, හරිම ලේසි. මේක ගොඩක් වෙලා ගියේ නෑ. අපිට විනාඩි 10ක් වගේ පුංචි කාලයක් තමයි මේ රොටිය හදා ගන්න යන්නේ. ඒ වගේම හරිම පෝෂ්‍යදායී ආහාරයක්. ඉතින් අපි බලමු මේ රොටිය කඩලා අපි මේ හදාගත්තු රොටියේ මැද්ද කොයි විදිහටද තියෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ ඒ වගේ මම හදාගත්තු රුලන් රොටි හරිම ලේසි හදාගන්න විනාඩි 10ක් වගේ අඩු කාලයකින් ගොඩක් ලේසියෙන් පෝෂ්‍යදායී ආහාරයක් ගෙදරදී හදාගන්න පුළුවන්. ඉතින් පුංචි අයගේ ලන්ච් බොක්ස් එකට ඒ වගේම රැකියාවකට යන කෙනෙක්ට වුණත් මේක හරිම ලේසි හදාගෙන යන්න. ඒ වගේම කලින් දවසේ මේ මිශ්‍රණය හදලා ඔයගොල්ලන්ට උදේට මේක යොදාගෙන මේ රුලන් රොටි හදාගන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකට කැමති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔයාලගේ යාළුවන්ට පේන ෂෙයා කරන්න. තාමත් subscribe නොකරපු යාළුවෙක් නම් මගේ channel එක subscribe කරන්න. ඉතින් මේ වගේ රසවත් රෙසිපි එකක් අරගෙන ආපහු ඔයගොල්ලෝම මුණ ගැහෙන්න එනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. මගේ නම නිෂාදී.